ආයුබෝවන් යාළුවනේ මං අද ඔයාලට කියලා දෙන්නම් කෘත්‍රිම රසකාරක නැතුව ගෙදරදීම කොත්තුවක් හදාගන්න ආකාරය පිළිබඳව. කොත්තු තෙල් එක සඳහා අවශ්‍ය ද්‍රව්‍ය තමයි රතු ලුණු ගෙඩි කිහිපයක්, කුරුඳු කැබලි කිහිපයක්, එනසල් ඇට 10ක් පමණ, කරපිංචා ඉති 3ක්, සුදු ලුණු බිකි 10ක් පමණ. කහ තේ හැඳි 1ක්, තෙල් කෝප්ප 2ක්. යාළුවනේ අපි මුලින්ම කරගන්න ඕන කොත්තු තෙල් එක සඳහා අවශ්‍ය මිශ්‍රණය සාදා ගන්න එක. අපි මුලින්ම ඉතින් කරන්න ඕනේ කුරුඳු කැබලි කිහිපය, එනසල්, කරපිංචා, අපි තබාගත් රතු ලුණු, සුදු ලුණු සියල්ලම එකතු කර කොටා ගන්න ඕනි. අවශ්‍ය අයට මෙය අඹරා ගන්නත් පුළුවන්. මේ සඳහා සුදු ලුණු ගන්න විට අපි පොත්තත් එක්ක ගන්න ඕන. සුදු ලුණු පොත්තත් එක්ක අපි කෑමට එකතු කරගද්දී ඉතා සුවඳක් එනවයි කියලා අපි හඳුන්වනවා. ඉතින් අපි මුලින්ම කරගන්න ඕන මේ මිශ්‍රණය අඹරගෙන භාජනයක් ලිපේ තියාගෙන එය රත් වන විට අපි තියාගත් තෙල් කෝප්ප 2 ඒ සඳහා එකතු කරගන්න ඕනේ. මේ තෙල් කෝප්ප 2 හොඳින් රත් වන විට තමයි අපි එයට අපි තබාගත් කහ තේ හැඳ එකතු කරන්න ඕනේ. කහ තේ හැඳ එකතු කරලා එය හොඳින් කලවම් කරලා ඉන්පසුව තමා අපි කොටාගත් ලුණු මිශ්‍රණය මේ සඳහා එකතු කරන්නේ. ඉතින් යාළුවනේ මේ තෙල් එක හොඳින් රත් වෙලා තියෙන්න ඕනි අපි මේ මිශ්‍රණය එකතු කරද්දී. ඒ මිශ්‍රණය විනාඩි 5ක් පමණ හොඳින් බැද ගන්න විට අපට ඉතා සුවඳක් එනවා. ඒක තමයි අපි කොත්තු තෙල් එක ලෙස භාවිතා කරන්නේ. කොත්තුවට අවශ්‍ය ද්‍රව්‍ය තමා කැරට් ග්‍රෑම් 100ක්, ලීස් ග්‍රෑම් 100ක්, ගෝව ග්‍රෑම් 100ක්, කෑලි මිරිස් සමග ලුණු එකතු කරගත් මිශ්‍රණයක්, බිත්තර 2ක්, අපේ රස පදමට හදාගත් හොද්දක්, අමු මිරිස් කරල් 3ක්, ලොකුවට කපාගත් බීලුණු ගෙඩියක්, නයි මිරිස් කරල් 3ක් මේ සඳහා අවශ්‍ය වෙනවා. යාළුවනේ දැන් අපි මේ කොත්තුව හදාගමු. මුලින්ම ඉඩ තියෙන භාජනයක් ලිපේ තියාගෙන එයට අපි හදාගත්ත තෙල් මිශ්‍රණය එකතු කර ගන්නවා. මේ තෙල් මිශ්‍රණය හොඳින් කරවන විට අපි මේ සඳහා එකතු කර ගන්න ඕනි බිත්තර 2. මම නම් මෙතන බිත්තර 2 එක සැරේම කොත්තුව සඳහා එකතු කර ගත්තා. ඔයාලට මේ බිත්තර 2 වෙන භාජනයකට කඩාගෙන ඉන්පස්සේ කොත්තුව සඳහා එකතු කරගන්නත් පුළුවන්. ඉතින් මේ බිත්තර 2 හොඳින් කලවම් කරගෙන හොඳින් බැද ගන්න ඕනි. බිත්තර 2 හොඳින් බැදෙන විට අපි ග්‍රේට් කරගත් එහෙමත් නැත්නම් පොඩියට ලියාගත්ත කැරට් ග්‍රෑම් 50ක් පමණ එකතු කරගන්න ඕනි. ඉන් පස්සේ අපි තබාගත්ත ගෝව ග්‍රෑම් 50ක් වගේ එකතු කරගන්නවා. ඉන් අනතුරුව තමා අපි කපාගත් ලීක්ස් මේ සඳහා එකතු කරගන්නේ. මේ එළවලු සියල්ලම මේ සඳහා එකතු කරගෙන හොඳින් කලවම් කරගන්න ඕනි. ඉන් අනතුරුව අපි හදාගත්ත රස පදමට ලුණු හා මිරිස් මිශ්‍රණය මේ සඳහා එකතු කරගෙන හොඳින් කලවම් කර ගන්නවා. දැන් අපේ මේ එළවලු මිශ්‍රණයට අපි පොඩියට කල්පාගත් පරාට ටික තමා එකතු කරගන්න ඕනි. ඉතින් මේ චූටියට කපාගත් පරාටා ග්‍රෑම් 150ක් වගේ මම මෙතන අරගෙන තියෙනවා. මෙය එළවලු මිශ්‍රණයට දාලා හොඳින් කවලම් කරගන්න ඕනි. ඉන් පසුව තමා අපි සාදාගත් හොද්ද මේ සඳහා එකතු කරන්නේ. සාමාන්‍යයෙන් මේ සඳහා චිකන් හොද්දක්, මාළු හොද්දක්, එහෙමත් නැත්නම් මිරිසට හදාගත්ත හොද්දක් මේ සඳහා ගන්න පුළුවන්.
මේ හොද්ද හදන විදිය මම තවත් වීඩියෝවකින් ඔයාලට කියා දෙන්නම්. ඉතින් යාළුවනේ මේ ආකාරයට එකතු කරගත් හොදි ටික මේ හොඳින් කොත්තුවේ සෑම පරාට කෑල්ලකම තැවරෙන ආකාරයට හොඳින් කලවම් කරන්න ඕනේ. ඉන්පසුව තමා කපාගත් ලූණු, අම්මිරිස්, නයිමිරිස් මේ සඳහා එකතු කරන්නේ. මේ දැන් හොඳින් කලවම් කරගෙන විනාඩි 15ක් පමණ හොඳින් කොත්තුව කරවෙන්නට තියලා අපිට ආහාරයට ගන්න පුළුවන්. ඉතින් අදට මම යන්නම්.